right කොට අපේ නමේ grade එකට අදාළ පොත් එක තමයි දැන් මාත් කියලා තියෙන්නේ grammar වල පිටු 200ක් ගන්න aptitude 125ක් ගන්න difficult words වල CR 125ක් ගන්න හරි හොඳයි දැන් අපි grammar වල මම කියුවා අලුතෙන් සම්බන්ධ වුණා එක tenses වල tenses දෙක කරන්න තියෙනවා ඒ දෙක මඟ අරින්න බෑ අපි අටේ දිනේ කරා අටේ අන්තිම report කරලා තියෙනවා එනිසා මේ භාගයක් කියන්න මට මේ ඒ tenses simple present past දෙකට පිටු කීයක් ගිහිලා තියෙනවා පිටුනේ කොළ කොහොම පෙරලා කොහම එක කොළයක් එක කොළයකට පිටු දෙකයි කොළ කීයක් තියෙනවද කියන්න මට 25 20 how many pages संबंधी ඒ 15 අර ටේසස් දෙක මම ඔයාලට උගන්වනවා මොකද මේ සතිය එකට ටේසස් එකක් අවසන් කරනවා මේ සතිය පුළුවන් තියලා ටේසස් එකක් කියලා දෙන්න හරි මොන ග්‍රාමපොතේ ප්‍රශ්නයට හොඳ ඉවරයි ඒක තේරුම් ගන්න ඇක්ටිව් එක මොකුත් නැහැ ඒක අලුත් පොතක් අපි ඇක්ටිව් කරද්දී ඇක්ටිව් බුක් එකේ තමයි ලියන්නේ දැන් ඩිෆිකල් වර්ඩ්ස් කියන වැඩේ ටිකක් අහගන්න මෙන්න මේ ඩිෆිකල් වර්ඩ්ස් වලින් දැන් වාට මම ග්‍රේඩ් 9 වල PDF එක එවලා තියෙනවා अरे यूनिट वन वाला ग्रेड ओह एवरीडे इज गुड एट समथिंग के ना मैंने मेल लेसन निकट देखे पीडीएफ के वाला थे स्कूल टेस्ट मुक्त ये तो क्या एक किया वाला यानी तेरे यहाँ पर इधर नहीं एक एक वाला टॉपिक में किया नहीं मैं पार्टनर की तो किया वाले मांगा तो एक पहले भी पार्टनर करना हुआ आप ये एक्चुअली उत्तर अगो मैं के පළවෙනි පිටු පහ විතර වෙනකන් පළවෙනි පිටු පහේ මෙහෙම ගමු ඉස්සලා 1 to 5 pages වල එක කියවගෙන යන්න දැන් අද මම කියද්දි සමහර වචන වලට අල්ල ගන්න පුළුවන් වචන ටික ඔයා දැන් කියවගෙන යනකොට ඔයා තේරුම දන්නති වචන තියනවා නේද මේ difficult word book එක ලියන්න CR එක සිස් බෝර් ගන්න කීයකට මෙහෙම ලියාගෙන යන්න පාළ ඔයා තේරුම ගන්න නැති වචන ඔයාට difficult words. ඒ නිසා ඒ words ටික අනිවාර්යයෙන් පහලට ලියන්න. ලියලා dictionary එකක ඉතින් ඉගෙන ගන්නකොට ඉංග්‍රීසි කරනකොට තියෙන්නම ඕන dictionary එක. හරිනේ? dictionary එකක් අරගෙන ඒ difficult words වල තේරුම එකක් දෙකක් ඉස්සරහින් ලියන්න ඕන. එකක් විතරක් බරි දෙකක් තුනක් ඉවර කමක්. එකක් දෙකක් අඩුම ලියන්න. ඕන difficult words වැඩි එක හරි grammar ready plan කරලා තියෙනවා. හරිද? එවලා තියෙන PDF එකේ print out එකක් ගන්න පුළුවන් නම් ගන්න. black and white ගත්තාම ඇති පොත හම්බෙනකන්. එහෙම නැත්නම් කාගෙන් හරි හොයා ගන්න පුළුවන් නම් grade 9 book එකක් එහෙම හොයා ගන්න. එහෙම නැත්නම් ගන්න යන විදිහක් නැත්නම් ඔයාට තියෙන ඔය එවලා තියෙන එකේ phone එකේ හරි ඔයාගේ තියෙන computer එකේ හරි බල දාලා බලලා උන එහෙම කරගන්නත් පුළුවන්. අපිට යාගත්තු අතර ලේසි. හරි එතකොට difficult words එක හොයාගෙන ඉන්න ඕනේ 1 කේස් එක පහ දක්වා අපි කරු ලබන සතියේ එනකොට මෙන්න ඒකේ homework එක හරිද ගැටලු තියනවාද දැනට ඔය පොත් තුන තමයි start කරන්න අද මුලින්ම අපි grammar වලට යනවා grammar lesson එක start කරනවා අපිට simple filter essay එක තියෙන්නේ ඊට කලින් මේ දේවල් කියනවා හරිද තේරුණාද හැමෝටම අලුතෙන් ආයට අලුතෙන් ආපු අයට හරි ඊට පස්සේ අපි අට වසරේ ටෙන්සස් කරද්දී වචන ලිව්වා මේ වචන ලිව්වා මොකද ඉංග්‍රීසි වචන ලියන්න ඕන ටියුට් එකක් දුන්නට වැඩක් නැහැ ටියුට් එක ඔහෙ තිබිලා එහෙම යනවා ඔයාලට කිසිම එක්ස්පීරියන්ස් එකක් එන්නේ නැහැ දැන් අලුතෙන් ආපු අයට ඉවැඩේ කරන්න බැරි නිසා ටිකක් වැඩි ඉක්මන් වෙන්න පහසු වෙන්න මම ඔක්කොටම ගැලපෙන ටියුට් එකක් දීලා තියෙනවා මේ වචන තියෙන ටියුට් එකක් එවලා තියෙනවා
irregular verbs පොඩ්ඩක් වෙනස් වෙලා ඇති මම දුන්නේ වයි මේ ටියුට් එකේ හැබැයි එකම ඒවා තියෙන්නේ එතකොට මෙන්න මේ ටියුට් එක හැමෝටම හම් වෙලා ඇති නේද මේකේ තියෙනවා බලා ගන්න මේකේ තියෙනවා වචන මුලින්ම තියෙන මොනවද irregular verbs කියලා තියෙනවා මොනවද තියෙන්නේ irregular verbs හරි අක්‍රමවත් ක්‍රියා මොනවද මේකේ තියෙන්නේ අක්‍රමවත් ක්‍රියා කිසි පිළිවෙලක් නැහැ වර්තමාන දලා අතීත වෙන්නත් අතීත දලා අතීත පුදන්ත වෙන්නත් ඒ කියන්නේ ප්‍රසන්ට් එකේ ඉඳලා පාස්ට් වෙන්නත් පාස්ට් එකේ ඉඳලා පාස්ට් පාර්ට්ස් වල ඉන්න පිළිවෙලක් නැහැ කම් කේම් කම් ඩු ඩිඩ් ඩන් වචන තුනක් grow grew grown give gave given right zing zang za මේ වගේ වෙනස් වෙනවා ඒ නිසා තමයි මේවට අපි කියන්නේ අක්‍රමවත් ක්‍රියා කියනවා ඉතින් පිළිවෙලක් නැති ක්‍රියාවලට අපි කියනවා අක්‍රමවත් ක්‍රියා කියලා මේ පද ටික අනිවාර්යෙන් තේසිස කරගද්දී පාඩම් කරගෙන තියෙන්න ඕන හරිද එතකොට මේ වචන ටිකේ තේරුම තියන්න ඕන මම දැන් තේරුම් තුනක් කියන වචනවල ඉස්සලම දැන් අලුතෙන් ආපහුයි ලියාගන්න පරණය ඉන්නවා නම් පරණයටත් දැන් මේ පොත් දැන් එකේ ඉරිගුලස් ටික තියෙනවා නිල ලියාගෙන තියෙන්නේ අපි වචන තුන හතරක ලියමු පොඩ්ඩක් කට්ටියව ප්‍රැක්ටිස් වෙන්න B කියන්නේ මොකද B B වෙනවා ආ වෙනවා ලියාගන්න වෙනවා ඔය ඉන්ටුයිටිව් කියන එකේ තේරුම වර්තමාන කාල මූලික ක්‍රියාව ඈ උඩම බොක්ස් එකේ උඩ ලියාගන්න පුළුවන් මූලික ක්‍රියාව ඉන්ෆිනිටිව් සිම්පල් පාස්ට් ටෙන්ස් කියන්නේ අතීත කාලේ අතීත කාලේ ඒකත් ඔන්න ලියාගන්න අතීත කාලයේ past participle කියන්නේ අතීත කෘදන්තේ අතීත කෘදන්තේ past participle right දැන් අපි වචන තුන හතර පහක ලියමු තේරුම් පොඩි අවබෝධයක් එන්න b වෙනවා एक पास्ट टेंस का वर्स उना पास्ट पार्टिसिपल का बीन वेला මේ වචනේ ඕ ලෙවල් ඒ ලෙවල් දිගටම වෙනස් වෙන්නේ නැහැ වෙලා වෙනවා උනා වෙලා දෙවෙනි එක ලියන්න බීට් ගහනවා බීට් ගහනවා පාස්ට ටෙන්ස් එක බීට් නයි ගැව්වා ගැව්වා अरे हरे आखिर सहारी है आप एक बार गहला बीटन क्या है गहला बीट गहनो बीट गहो बीटन गहन इलाका बिकम पाते नवा What the past tense? What is past tense? Became. Patuna. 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 Past participle like? Patvela. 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 Right. Begin. Aram. Karanava. Began ආරම්භ කෙරුවා began ආරම්භ කෙරුවා began ආරම්භ කරලා ආරම්භ කරනවා ආරම්භ කෙරුවා ආරම්භ කරලා right දැන් හැමෝටම අදහසක් එන්නේ නැති කොහොමද ප්‍රසන්ට් පාස්ට් ෆියුචර් පාස්ට් පාස්ට්වල් වෙන්නේ කියලා. හරි? හරි. අපි පළවෙනි තීරුව විතරක් පහලට ලියාගමු අදට. හරි? හරි ලියන්න. බෙන් නමනවා පහලට ලියන්න. පළවෙනි තීරුව විතරයි මම දැන් කියන්නේ. ඔයා පාස්ට් ටෙන්ස් එකයි පාස්ට් පාස්ට්වල් එකයි ලියන්න try කරන්න බැරි අය ඉන්නවනම් මගෙන් අහන්න හරි දවසේ. බෙන් නමනවා. එහෙනම් කොහොමද පාස්ට් ටෙන්ස් වෙන්නේ බෙන් එකේ? නමුවා
නැමුවා පාස් පාර්ටිසිපල් එක නමලා නමලා අන්න හරි නමලා අන්න එහෙමයි ඒක ලියා ගන්න ඈ ෂුවර් නැතිව පැන්සලෙන් ලියා ගන්න හරි දැන් මම පළවෙනි තීරෝ විතරක් පහලට කියනවා බයින් බඳිනවා බයික් හැපුවා සෝරි හපනවා බයින් බඳිනවා බයික් හපනවා පහලට ලියන්නේ ඈ පළවෙනි තීරෝ විතරයි ලියන්නේ අපනවා bleed ලේ ගලනවා bleed ලේ ගලනවා blow හමනවා blow හමනවා break කඩනවා breed bow කරනවා breed bow කරනවා bring ගේනවා broadcast විකාශනය කරනවා build ගොඩ නගනවා burn දැවෙනවා නැත්නම් දවනවා උච්චර වාක්‍යයක් පුළුවන් burn අටයයි ලියා ගන්න වචන ප්‍රැක්ටිස් වෙනත් එක ටියුටර් ඊළඟ ලියන්න තු ඉන්නපා ලියන්න ප්‍රැක්ටිස් වෙන්න වචන ලියවත් මදි burn දැවෙනවා දවනවා बस पुकूरा नवा, बस पुकूरा नवा, बाई मिलती गान नवा, कैच अल्ल नवा, कैच अल्ल नवा चूस तोरनवा क्लिंग क्यानी एलेनवा क्लिंग एलेनवा काम इनवा काम इनवा cost කියන්නේ මිල වෙනවා cost මිල වෙනවා cut කපනවා cut කපනවා beep හරනවා डू करनवा ड्रिंक बोनवा ड्रिंक बोनवा Sir, draw. Ah, sorry, but then draw. Draw can be done, right? Thank you. Do Karana wa. Draw Andi na wa. Draw Andi na wa. ड्रिंक बोनवा ड्रिंक बोनवा
drive පදව වෙනවා drive පදව වෙනවා eat කනවා fall වැටෙනවා feed kavanawa api poshane karanawa kiyannat ekamai feed kavanawa feel daninawa fight satan karanawa find soyenawa feel denawa find satan karanawa find soyenawa fly igilenawa forget amathaka karanawa flying you know forget amatha karanawa etara gogiu kiyala thiyena eka g kapala f da ganna f forgive wenawa g kapala f da ganna forgive samawa denawa samawa denawa last word eka phrase kiyanne midenawa midenawa hari ne එතකොට ඔබ ගෙදරදී මේ සතියේ ප්‍රැක්ටිස් කරගන්න අලුතින් අපයන් ලියාගෙන කොහමද b වෙනවා was වුණා been වෙලා b ගහනවා b ගැහුවා b ගහලා become පත් වෙනවා became පත් වුණා become පත් වෙලා එහෙම සතියේ ප්‍රැක්ටිස් කරගන්න මේ වචන නැතුව ඉංග්‍රීසි වල ඉන්න බැරි නිසා සහ ටෙස්ට්ස් කරන්නත් බැරි නිසා හරි ඊතර පිටු අපි මෙහි හිට ලියාගමු regular verbs ක්‍රමවත් ක්‍රියා හතරවෙනි පිටුවට එන්න තුට්ට හතරවෙනි පිටුවට දැන් අපි කලින් ලිව්වේ අක්‍රමවත් ක්‍රියා irregular verbs කියන සිංහලෙන් අක්‍රමවත් ක්‍රියා වලට been කියන්නේ කොහොම මොකද්ද මොකද්ද පුතේ drink කියන්නේ බොනවනේ drink කියන්නේ බොනවා ලියා ගන්න බැරි වුණා කියන්නේ drink බොනවා drank විව drink බොනවා කියලා ලියා ගන්න drink බොනවා හරි ඔය irregular verbs මේ වචන අතර वचन drive පදවන drink drink b b r n i n g අනේ පහල නෙමෙයි උඩනේ කොල්ලෝ අනේ අප්ප කටලිනා සර් ෆෝන් එක කට් වුණා ආ හා හරි ඉතින් මේ ඉඳ පහල පැටලුවානේ මට හරි drink කොනවා draw draw අඳිනවා උඩ draw අඳිනවා හරි draw අඳිනවා එන්න අපි අපි යාලේ යට යන්නේ නේද ඌ කියන්නේ කරනවා ඌ කියන්නේ කරනවා අර ඊට උඩ තියෙනවා ඩික් කියලා එක හරනවා හරිද හරිද සර් බීට් කියන්නේ මොකද්ද ඩික් ද ඩී අයි ජී ඩික් කියන්නේ හරනවා
D-I-T-E. D-I-C-K, D-I-T-E. D-I-T-E के नाम से लगती है मदर बाइट द D-I-T-E द बी द B-I-T-E और B-I-T-E के बाइट क्या नहीं हापन हो B-I-T-E बाइट हापन हो हर द ये तो उड़े का मुकाद सर बाइक क्या है बांधी नवा बांधी नवा हरी बाइक बांधी नवा अरे नहीं तो कुमार हरे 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 इन्हें बस इन्हें को हाथरवे नहीं पीटू बट बाकी मैं के फोटोस तो मांगवा डर लिया करने हुए रेगुलर वर्ब्स वाले Yes, sir. Right. Yes. Are. Are. Here, mama English word. Ne, kya na? Baag ya single word ne kya hai? Are. Regular verbs kya ne? Kramat kya apadhe? E palavini tiro vitra ka piliya mude. Matak pende. Ova kuchh chali ova ready mein ne. Are. Are. Ek ek vartamana kala atita saha atita purdan tati na. Palavini ek mukha enhance kya liya karte baag ya kya na? Enhance. Yeh la daan ma. कमिट की वेम कार्ड होते हैं कमिट पावर आ देने वाला कमिट पावर आ देने वाला बैंड देने वाला कमिट अकॉम्प्लिश क्या बोला अकॉम्प्लिश अकॉम्प्लिश व्हाट इज़ द मीनिंग accomplish fourth word offer what is it offer पूजा करना offer पूजा करनो नेत्तम पिरिना मनो क्या न पुलवा पूजा करनो offer next word produce what is it बाकी के सिग्नल आ दूंगा तीन नेत हरे मां किया था प्रोड्यूस निष्पादने करेगा प्रोड्यूस निष्पादने करेगा ये ताऊ पाक अकेला नहीं बना इतने इंद्र पाक किया ना अकेला तेरो में बाकी के सिग्नल टिया कर दूंगा हरे प्रोड्यूस निष्पादने करेगा निष्पादने करना वहाँ हर दे मोबल कलेक्ट किया ने मुकाद कलेक्ट Rest करना वहाँ एक तो करना वहाँ collect rest करना वहाँ एक तो करना वहाँ right rest करना वहाँ एक तो करना वहाँ gain what is gain लाभागानो gain provide सप्पे नमो provide सप्पे नमो correct Supplier. Help. Udau karanam. Udau karanam. Udau karanam.
Right. What is the next one? Express. Express kya hai? Prakash karna. Oh, prakash karna. Prakash karna. Next one, dedicate. Kappa Veno. Kappa Veno. Kappa Veno. Aim kya ne mukha? What is aim? ඉලක්ක කරනවා open විවෘත කරනවා ඒ වගේ සීනේ දන්නවා open විවෘත කරනවා මේ වචන තමයි භාෂාව වැදගත් වෙන්නේ වචන දන්නෝ නම් පොත් තේරෙනවා ප්‍රශ්න තේරෙනවා ලියන්න උදව් වෙනවා වචන නැති වුණොත් තමයි මොනවත් කරගන්න බැරි ඉංග්‍රීසි තේරෙන්නේ නැහැ කියන වචන නැති නිසා
පුළුවන් තරම් වචන එකතු කර ගන්න ඕන. Open. Enter ඇතුල් වෙනවා. නේද? Enter කියන්නේ ඇතුල් වෙනවා. ඇතුල් කරනවා. මොකද සර්? Enter කියන්නේ ඇතුල් වෙනවා. ඇතුල් කරනවා. අපි කම්පියුටර් එකේ තියෙන Enter key එක Enter කරාම මොකද වෙන්නේ? ඒක ඇතුල් වෙනවා අවශ්‍ය තොරතුරු. What is prosper? Prosper. සරු වෙනවා. සරු වෙනවා. සෞභාග්‍යමත් වෙනවා. ඕකෙන් තමයි prosperous හැදෙන්නේ. ඕන මතක තියාගන්න. සෞභාග්‍යමත් කියන word එක මොකක්ද? Prosperous. මේකෙන් තමයි හැදෙන්නේ. Prosperous. මේක සරු වෙනවා, සෞභාග්‍ය වෙනවා. මේක verb එක. සෞභාග්‍යමත් වෙනවා. නැත්නම් සරු වෙනවා. What is extend? වැඩි කරනවා. වැඩි කරනවා ව්‍යාප්ත කරනවා වැඩි කරනවා එහෙම නැත්නම් ව්‍යාප්ත කරනවා compile සම්පාදනය කරනවා සම්පාදනය කරනවා compile සම්පාදනය කරනවා include සූදානම් කරනවා පිළියෙල කරනවා ප්‍රිපෙයාර් ෆැසිලිටේට් වෙනවා පහසුකම් සපයනවා පහසුකම් සපයනවා පහසුකම් සපයනවා work වැඩ කරනවා work වැඩ කරනවා receive ලැබෙනවා ලැබෙනවා receive ලැබෙනවා හරි receive ලැබෙනවා අම්මෝයි encourage encourage ධෛර්යමත් ධෛර්යමත් කරනවා limit सीमा करना नहीं था limit सीमा करना differ what is differ विनाश करना differ हाँ select select four and one select four and one okay select four and one explore
ගවේෂණය කරනවා මට සවුන්ඩ් එකක් ආවා මයිකයි මියුට් කරේ සිලෙක්ට් තෝරනවා එක්ස්ප්ලෝ ගවේෂණය කරනවා එක්ස්ප්ලෝ එක්ස්ප්ලෝ ප්‍රැක්ටිස් ද වර්ඩ්ස් ආ මේ දෙන වචන කියවන්න ප්‍රොනස් කරන්න බැරි නම් ඊළඟ 10 5න් අහන්න මේක කොහොමද ප්‍රොනස් කරන්න කියලා එක්ස්ප්ලෝ සපෝට් සපෝට් ආදාර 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 pro oppu karanawa oppu karanawa pro oppu karanawa plant hitawana hitawana plant hitawana pala karanawa right what is distribute beda denawa beda denawa distribute beda denawa last word share beda gannawa beda gannawa distribute beda denawa share beda gannawa kotas karanawa hari etakotte page number 4 5 6 wage wenakam man thare baage man ewala thi warak neida photos hari හරි ඒ වචන ටික ලියපු වචන ටික ඉංග්‍රීසි වර්ඩ් එකයි මට සිංහල මීන් එකයි ෆොටෝස් ටික එවන්න මම ගෲප් එකට දානවා මේක ඒ වාක්‍ය මොකද මේ ටික ලියලා දෙනවා අපි තේරුණා එතකොට ඔයාලට මේ සතියේ ඒ වත් ඒ එවන ෆොටෝ එක බලාගෙන මේ වචන ටික ඒතුළු ටික තේරුම් ටික ලියාගෙන ඉන්න පුළුවන් හරිද එතකොට අපිට මෙතන මේ වෙලාව විතර කරගන්න පුළුවන් හරි 8 8 එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ නේ. මේගොල්ලෝ ලියන අමම මට වචන ටික පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරනවා විතරයි තියෙන්නේ. හරිද වාගේ. ඔයා මට මේ ෆොටෝස් ටික දාන්න මේ වචන ලියපු ටික. හරි. තව ඇඩ්ජෙක්ටිව්ස් එම ලියන්න තියෙනවා. අපි ඇඩ්ජෙක්ටිව්ස් වල තේරුම් ගියම පස්සේ අදට මේ ඇති වචන සම්බන්ධ. හොඳයි. අපි ලියුවේ එහෙනම් ඉරිගියුලර් සහ රෙගියුලර් වර්බ්ස් වර්ග ඒ ක්‍රියාපද වර්ග දෙක පිළිබඳ පුංචි හරි අවබෝධයක් තියෙන උන ටෙන්සස් වලට එනකොට ඒ නිසා. ඉතින් මේ නිසා මේ අලුතෙන් සම්බන්ධ උනායි පුළුවන් තරම් වචන ටික කියව ගන්න ප්‍රැක්ටිස් කරගන්න. ඒක කාටවත් කරන්න බැරි දෙයක්. ඔයාම කරගන්න ඕන දෙයක්. වචන නැත්නම් හැමදාම ඉංග්‍රීසි බෑ තමයි. හරිද? ඒක මතක තියාගන්න. හොඳයි. දැන් මුලින්ම වැඩක් තියෙනවා. ඒ තමයි අපි ග්‍රැමර් වල ඉන්නේ සිම්පල් පාස්ට් ටෙන්ස් වල ෆෝකස් දාන්න තියෙන තැන. දැන් මම ඕක ගන්නේ නෑ ಅದලා. ඇයි ඒ අලුත් අයට අපහසුතාවයක් පත් වෙන්නේ. ඒ අයට මම මේ සතිය ඇතුළත ප්‍රසන්ට් එක පාස්ට් එක කොහොම හරි කියලා දීලා ඊට පස්සේ මම ගන්න ෆෝකස් හරිද වාගේලා ඔතන ෆෝකස් දාන්න අපි ඉස්සලා ඔයගොල්ලෝ ෆෝකස් දාන්න ඉඳ තියාගෙන එතෙන්ට කොළ තුනක් තියන්න කොළ තුනක් පරණ අය අලුත් අය තව කොළ තුනක් වැඩි කරා 15 තිබ්බ එක 18ක් කරගන්න අලුතෙන්ම සම්බන්ධ වුණ අය ග්‍රැමර් ලියන්න පොතක් ගත්තා නම් පොතක් ගත්තේ නැත්නම් ආ ඉඳ තියන්න ඕනේ තියෙන එක දැන් ලියා ගන්න අද කටුවට මොනවා ලියා ගන්න සම්බන්ධ තුවා නම් හරිද අලුතෙන් පොතක් අරගෙන තිබුණා නම් ඒ පොතේ මේකෙම දිගටම ග්‍රැමර් කියලා ලියනවා කියලා හිතාගෙන ඉන්නවා නම් කොළ 18ක් තියලා මම දැන් කියන දේ ඉඳන් පටන් ගන්න. එතකොට පහුගිය 8 වසරට සම්බන්ධ වෙලා හිටපු අපේ අය ඒගොල්ලෝ තව කොළ 3ක් අරින් දැන් ඔය ලියලා නවත්තලා තියෙන පාස්ට් ටෙන්ස් වල ෆෝකස් දාපු නැති කොටස් තියෙනවානේ. ඒ ටික අපි දෙන්න ඔක්කොම අපි ඔක්කොම එකට කතා කරමු. ඒ ටික ලියන්න කොළ 3ක් තියලා කොළ 3ක් තියලා මෙන්න මේක ලියන්න. තේසස් වල අංක 3 මෙලියන ග්‍රැමරේ ග්‍රැමර පොතේ ඉන්න සිම්පල් පාස්ට් ටෙන්ස් කියලා ලියන්න. හැමෝ සිම්පල් පාස්ට් ටෙන්ස් अरे दें हम ओम सिंपल पास टेस्ट करने आ गए हम उन्हें पहले इधर काम वाले गैटरों के लिए ना आंड हम उन्हें तो उन्हें तो काट के इधर क्यों बुदे सिंपल सिंपल अरे पहले दिन होता है हाँ मेरे पास टेस्ट है फ्यूचर है मतलब फ्यूचर है कराना थी आयो आप बोलने वाले थे सिंपल फ्यूचर है पास टेस्ट अभी करवाने थी දාලු තරමයක උගන්වනවා එන සතියේ ප්‍රසන්ට් පාස්ට් එක උගන්වන්න ඉතාලා
ගොඩක් අය බලලා තුනේ ක්ලාස් එකක් ගන්නවා අලුත් අය විතරයි සම්බන්ධ ඉන්නේ පරණ එකක් ඕන නම් ආය හංගන්න ඕන නම් ජොයින් වුණාට කමක් නැහැ පැයක් එකම අර ගන්න සිම්පල් ෆියුචර් ටෙන්ස් කියන එක දැන් හැමෝම ප්‍රසන්ට් සහ පාස්ට් එක අපි කරලා තියෙන නිසා පාස්ට් එකේ කෝකයි ස්ථාවර නැති නිසා ඒ ඔක්කොම වෙන ටික අපි අර ගොල්ලන්ට ගන්නවා අපි එකටම පාස්ට් එකේ කෝකයි ස්ථාවර ගමු අද හැමෝම එහෙනම් මෙතන දැන් ග්‍රැමර් කොටස ආරම්භ කරනවා සිම්පල් ෆියුචර් ටෙන්ස් හරි මේ තමයි සිම් ඇක්ටිව් ටෙන්සස් වල තුන්වෙනි වාක්‍ය රටා හරි මෙයා හරියම ලේසි ටෙන්ස් එකක් මොකුත් වැඩි වැඩ නැහැ හරි හැබැයි මතක තියාගන්න මේ හැම ටෙන්ස් එකක්ම භාවිතා කරන්න ඕන නිශ්චිත කාලයක් තියෙනවා හරි අපි මේ කාලේ දැන් යටින් ලියා ගන්න ඕන හරි එහෙනම් යටින් ලියන්න මේව ලියන්න अनागत subject plus getting structure කියලා යන්න main වාක්‍ය නිර්මාණය කරයි කියලා කිව්වේ subject plus will shall work plus object plus අනේ කියලා කියන්නේ නැති නිසා rest කියලා ගන්නවා මෙතන යටින් ගියා මෙතන තමයි rest කියලා ගන්න ඕනේ स्ट्रक्चर सब्जेक्ट विल शैल वर्ब प्लस ऑब्जेक्ट प्लस रेस्ट आई विल एक्सप्लेन द मीनिंग ऑफ द वर्ड्स दैट आई हैव रिटन ऑन द बोर्ड आफ्टर राइटिंग लेट्स सी When you finish, you can inform me that you finished, and I can tell you the meanings. Right. Subject. We shall work object rest. Right. By subject, subject means the person who does the action. If we have a karana kena, we can add I, we, you, they, he, she, it. Or any name. Ona pochale kamal nimal amal father mother teacher girl boy sister. E wage ona subject kene kadeka da ganna puluwa. The dog. Right, the tiger, the lion, the bear, ne, all of that. Right, in subject, the anu, ponna, pitera helping verbs ne kasi ho, mainne pe hema. I V is na, I V ek samane shall ki ne helping verb use karane. Sviro kar tu tekka,
will දැමීමේ හැකියාව still subject will දාන්න පුළුවන් යාලුවෝ sounds එනේම mic off කරගන්න හරි ඊළඟට verb එක දැන් අපි උතර ලිව්වනේ verb වර්ග දෙකක් මොනවද regular verbs ලිව්වා irregular verbs ලිව්වා ටිකක් ඒ වගේ කැමති ක්‍රියාපදයක් ඔයාට කියන්න ඕන දෙයක් අමු මෙතන ලියන්න පුළුවන් ක්‍රියාපද එනම් කර්තෘ එල්බි වර්බ්ස් දෙක ක්‍රියා උපකාර ක්‍රියාව වලට කියන්නේ අපි වර්බ් කියන්නේ ක්‍රියාව ඔබ්ජෙක්ට් කියන්නේ කර්මය කර්තෘගේ ක්‍රියාවට යකත් වන දෙය I will eat rice මම මොනවද කන්නේ බත් එනම් ඔබ්ජෙක්ට් එකේ රයිස් අන්නේ කර්තෘගේ ක්‍රියාවට යකත් වන දෙය තමයි ඔබ්ජෙක්ට් කියන්නේ කර්මය සිංහලෙන් අවසාන කොටස රෙස්ට් කියලා කියනවා රෙස් කියන්නේ ඉතිරිය ඒ කියන්නේ ඒක ඇඩ්වර්බ් එකක් වෙන්න පුළුවන් ෆ්‍රේස් එකක් වෙන්න පුළුවන් tomorrow and after tomorrow every other day right badly right hardly මේ වගේ ඇඩ්වර්බ් නැත්නම් ෆ්‍රේසස් වෙන්න පුළුවන් ඒවට තමයි අපි රෙස්ට් එකක් කියලා එකතු කරලා තියෙන්නේ now let's see how to use these subjects these help verbs in the subjects अब जब मैं हेल्पी वर्ब या कौन सा सब्जेक्ट लाइन है किरपाल हूँ ये तो यहाँ करना आई आई सहा वी एक कतामाई शेल दान सामान आई सहा वी एक का ही शेल ये ना भाई आई वी यू दे ही शी इट सहा वो नया नेम बेका एक का will දැමීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ IV එකක් will දාන්න පුළුවන්. හැබැයි shall දාන්න පුළුවන් IV එක විතරයි අනිත් සබ්ජෙක්ට් එක දාන්නේ නැහැ. ඔය පරණ ඉංග්‍රීසි වල දාලා තිබුණාට දැන් සාමාන්‍යයෙන් දාන්නේ නැහැ. එහෙනම් මෙන්න මේක කියලා කියා ගන්න. ඔය ළඟ කොහෙද? සබ්ජෙක්ට් එක කොහොමද යොස් වෙන්නේ කියලා. හරිද? එයා ගත්තද? Yes sir. Okay. I be a shall. I be you they he she it. සහ ඕනෑම නේම් එකක් එක්ක will දැමීමේ හැකියාව තියෙනවා. හරි. හරි. ඒ අනුව එහෙනම් අපි දැන් වාක්‍ය නිර්මාණ කරමු. වෙන මොකක් පටක තියාගන්න ඕනද නැහැ. ක්‍රියාපදයේ අර infinitive verb එක කියන්නේ පළවෙනි තීරුවේ ක්‍රියාපද regular එකේ irregular එකේ පළවෙනි තීරුවේ ක්‍රියාපදය අපි මෙතන ගන්නවා s එන්නේ නැහැ passes කරන්නේ නැහැ ing දාන්නේ නැහැ මොනවත් ක්‍රියා වෙනසක් වෙන්නේ සාමාන්‍ය ක්‍රියාවල යදා එහෙනම් අනාගත ප්‍රශ්නේ අපිට ඔලුවල් paper note එකේ මෙනවා අපේ simple future tense එක check කරන්නේ ලියන්න කියලා මෙහෙම What will you do? Write a paragraph on what will you do after your O-level examination. Paragraph ya kriya nattan wage ekak thore wage chede ya kriyanne kiyenawa. O-level vibhagayen passe ona monawada karanne kiyanne. Me liyena dawase pod anagathayen liyanne me simple future oyaha. Simple future hara thama ubata godak lawata kiyanna me. Aye kiyenawa next weekend eke oya monawada karanne yanne kiyala plan liyanna. Liyanne wenne godak lawata monata test ekenda? सिंपल फ्यूचर टेस्ट हां එහෙමයි අපි එක්සෑම් වලදී ටෙන්ස් එක චෙක් කරා. හරි. දැන් අපි දැන් වාක්‍ය එකක් ලිය. අනාගත ප්‍රකාශයි කරා. හරි. අම්මා දැන් ඒවි. අම්මා කියන මදර්නේ. මදර්. එයාට ෂල් දාන්නේ නෑනේ. will විතරයි දාන්නේ මේ දෙකේ. එහෙනම් මදර් will එනවා කියන ක්‍රියාව අපි දන්නවා come then කියන adverb එක now.
तो मेवा के ऑब्जेक्ट का अपने हम अदाल भी नहीं है नेटेंड का सांप पूरा लगा है वहाँ वो अपने अरे हम मदर ए वी मदर विल कम ना ऐसा विवाह की यह समाप्त हुई शी ऐटा शालदान बहन इस आप भी दानी शी में समाप्त ने वहाँ के ने क्रिया वो पास विवाह का ये दी एग्जाम शी विल पास दी एग्जाम अर मामा हेटे इन्नम मामा आई मित्र है करण उन्हें मंडे आप बोलने का पहली बार नॉर्मल मिल जाएंगे मामा ने मामा शाल दाम आई शाल बिल दे मगले वरात दाम ने ये शाल दाम को पुरी आवश्यकता आ गया तो मांग इन्ना को पके देर हो गुप्ते ना आई शाल काम टुमारो बिल दे मगले वरात ही रहे उल्टा बिल दाम को मांग ठीक है इतना भी ऐसा आई शाल काम तो बोरो माँगे थे इन्ना को ऐसा माँगे थे इन्ना हाँ आपने देवत हम हुए भी हमें क्या दबिल गाना वैसा दिन है दिशा देखो दार तो अनिवार्य काम हुए इतना पढ़ना किया वैसा कर we will meet again and we will again देवत we will meet again आपने देवत हम हुए भी अरे पहले इधर write down these points आलोकस ओके तब मैं हाथ रख लिया नहीं रस्मों वाक्य तूना किना वहाँ रख लिया इधर तब मैं हाथ रख मुली मुली आ गया write down the meanings now mother will come now अम्मा देंगे ये भी mother will come now अम्मा देंगे ये भी Second one, she will pass the exam. Every bhagya samat devi. Every bhagya samat devi. Third one, I shall come tomorrow. Mama hita inna. Mama hita inna. Right. Mama hita inna. We will meet again. Api nevata hamu vevi. Api nevata hamu vevi. क्या मेक होमवर्क क्या करना है किधर दिल्ली आ गए तो वहाँ के क्या हम सिंगल इंग करना है वो यहाँ इंग्लिश वाली लिया आ गए ना अरे आधा लिया पु इरेगुलर वर्ब्स के मामा गाना है इधर नॉट रेगुलर टीम बुक डाल आधा लिया पु आचरण इंग डाल क्या लोग आपने यानी हम वहाँ पे तो करते बताइए लिया गाना सिंगल इंग पटांगी ओहु पांतीय पटांग गाने ये भी सिंगले लिया गाने
ඉංග්‍රීසි වලින් යන ඉඳ තියාගන්න. කොහොම පන්ති පටන් ගන්න. මෙන්න මේ අපි කියපු ඩියුට් එකේ අද ලියපු පළවෙනි වචන වලින් ගන්න. ඈ සිම්පල් සරි රෙගියුලර් ලිස්ට් එකේ. කොහොම පන්ති පටන් ගනිවි. Second one. උමාව හපාවි උමාව හපාවි උමාව හපාවි third one ඇය මේක කඩාවි ඇයි මේක කඩාවි ඇයි මේක කඩාවි next one තාත්තා බෝලයක් ගෙනේවි Next one, Mama Gaya Idikaravi. Mama Gaya Idikaravi. मम गया इदि करावि मम गया इदि करावि ඔහු වාහනයක් මිලදී ගනීවි ඔහු වාහනයක් මිලදී ගනීවි කසුම් මාව අල්ලාවි කසුම් මාව අල්ලාවි ඇය මේ ගවුම තෝරාවි ඇය මේ ගවුම තෝරාවි निमाल अद पासल एवी निमाल अद पासल एवी सर मुकाद निमल अद पासल एवी ताता में गस कपावी How many now? Tata me gas kapavi. Kiyen den wa?
10 10 sir 10 අපි 12 කියලා නවත්තමු ඈ fine ඔයමු නැති අයට බලමු රෙකෝඩින් එක දාගන්න හරි තව දෙකක් ලියමු ඔහු වැඩසටහන කරාවි ඔහු වැඩසටහන කරාවි හරි නේද ඔහු ඔහු වැඩසටහන කරාවි ඔහු වැඩසටහන කරාවි ඔවුන් මේ වතුර බොයි ඔවුන් මේ වතුර බොයි නැත්නම් බොවි කියලා කියන්න වෙන්නේ නේද ඔවුන් මේ වතුර බොයි හරි හරි ඔවුන් මේ වතුර බොයි හරි හරි ඔන්න අපි ග්‍රැමෝල ආරම්භයක් ගන්න එහෙනම් පොත හදාගන්න ඇති අයත් සමහර ලාවක ඇති අපි ග්‍රැම කොටස එතනින් අවසන් කරනවා අදට ෆියුචර් වල වාක්‍යලියලා අපි වාක්‍යයන් දෙකද ගියාගෙන දුන්නා අපි මේකේ ලබන සතියේ ෆෝකස් එහෙම දාමු අපිට අර ප්‍රසන්ට් පාස්ට් එකේ ඉතුරු වැඩ ටික මම කරලා දෙන්නම් මේ සතියේ අලුත් අයට හරිනේ හරි එතකොට අපි සිම්පල් තුනම අවසන් කරගමු ලබන සතියේ වෙනකොට හරි එහෙනම් දැන් එතන ග්‍රැමර් බුක් එක වහලා එතනින් අයින් වෙන්න දැන් අපි යනවා ස්කූල් ටෙක්ස්ට් බුක් එකේ මුලින්ම ග්‍රේඩ් 9 වල පළවෙනි ලෙසන් එක ආරම්භ කරා right right can you see the screen walanga print out ekak hari gatta nan tiyenna puluwan naththa wala screen ekak man dala thiyena lesson ekak වලඟත් ඇති වෙනවද can you see Yes, sir. ඔව් යුනිට් 1 එකත් ඔයාලට තියෙන්නේ එකත් ඕනාවට ගන්න පුළුවන් black and white print out එකක් පුළුවන් නම් දාගන්න පොත හොයා ගන්න පුළුවන් පොත හොයා ගන්න හරි everybody is good at something කියන එකයි අපිට grade 9 වල school textbook එකේ මුලින්ම තියෙන්නේ everybody කියන්නේ හැමෝම දැන් ඔය අර difficult words එම ලියන්න පොතක් ගත්තා නම් නැත්නම් ඔය print out එකක් අරගෙන ඒකේ pencil එකෙන් හරිය ලියාගෙන මෙන්න මේ difficult words අපි ලියමු පොතට එකතු කරගන්න ඔය පාඩමේ නම ලියලා grade 9 unit 1 lesson 1 is unit 1 ඒකේ නම ලියන්න everybody is good at something කියලා difficult words අමාරු වචන කියලා දැන් ඔය හම් වෙනකොට මම කියන්නේ ඒ වචන ලියන්න right everybody කියන්නේ හැමෝම ඒක එක වචන ඒක easy ගක්ක හිතන එවරිබඩි කියපම බහුවචනයි කියන නෑ ඒක සිංගියුලර් එවරිබඩි එවරිවන් රයිට් ඔක්කොම සිංගියුලර් නෝබඩි නතින් නෝවෙය සිංගියුලර් එවරිබඩි ඉස් ගුඩ් ඇට් සම්තිං කියන්නේ හැමෝම දක්ෂයි මොනවට ඔව් එවරිබඩි කියන්නේ හැමෝම සම්තිං කියන්නේ යමක් ඇට් සම්තිං කියන්නේ යමකට හැමෝම මොනවට හරි දක්ෂයි පුතාලා චිත්‍ර දින පටන් ගන්න නේද? ඇඳුනද? හරි. ඇඳුන නම් මම ඒක මතලා දාන්න නැහැ. ඉරේස් කරලා දාන්න. හරි ආයෙ අදිට බැරි වෙයි ඈ. හොඳයි. දැන් අපිට මේ මෙන්න මේක මේ මලින් සහ අපූර්ව අතර වෙන කතා බහක් තියෙන්නේ. About a TV program. අර dialogue එකක් තියෙන්නේ බලාගන්න ඉන්න. හැමෝම දක්සයි මොනවට හරි කියන කතා. Actually one. Malit and Pubuduwa talking about a TV program. Malit සහ Pubudu දෙන්න කතා කරමින් ඉන්නවා
ටීවී වැඩසටහනක් රූපවාහිනී වැඩසටහනක් ගැන. ඒක තමයි මේ ආය. මලිත් අහනවා hello පොබුදු. පොබුදු. පොබුදු කියලා කතා කරනවා. Did you watch the finals of children can sing on TV yesterday? But did you watch can simple past tense අපිට ඒක කොහොමයිස් ගන්න තියෙනකම්. හරි? අපි මුලින්ම දාගමු මේක වැදගත් tense එකක්. Did you watch can ඔබ බැලුවාද? Finals of children can sing. අර children can sing ළමයින්ට ගයන්න පුළුවන් කියන වැඩසටහනේ අවසාන එක බැලුවාද? On TV yesterday ඊයේ රූපවාහිනී අන්න ඒක අහන්න. ආ පොබුදු ඔයා බැලුවද ඊ රූපවාහිනී අර children can sing කියන ප්‍රෝග්‍රෑම් එකේ අවසාන වැඩසටහන? පොබුදු කියනවා yes I did. ඔව් මම බැලුවා. Yes I did. Yes I did මෙතන මම කියන්නේ බලන්න. You know ඔයා දන්නවා All my family are music lovers. ඔයා දන්නවනේ අපේ ගෙදර ඔක්කොමලා music lovers ලා. කවුද මේ music lovers කියන්නේ? ඌ ආ music lovers. හා? සංගීතයට කැමති අය? ඔව්. සංගීතයට ආදරය කරන අය සංගීතයට කැමති අය. So කියන්නේ ඉතින්. So we watch it all together. දබන් මේ සිම්පල් පාස් ටෙන්ස් එක රෙගියුලර් වර්බ්ස් අතරේ ඉදි දාලා තියෙනවා. අපි කරා ටෙන්ස් එක අටවසර එකක් කියේ. අනිතරම උගන්වනවා. We watch අපි නරඹුවා ඒක all together. What is the meaning of all together? ඔක්කොම එකට. All together කියන්නේ එකට කියන ඇඩ්වර්බ් එක. Right? All කියපුවම ඔක්කොම සියලුම දෙනා. All together again ඔක්කොම ලයිකට බැලුවා අපි ඔක්කොම ලයික එකට බැලුවා right මලිට කියනවා there was quite a large audience at the show guys quite can sahin quite sahin චර ගාය නැත්නම් මේ නරඹන්න පිරිසක් quite a large audience sahin සමිසාල ऑडियंस එක මොකද මේ ऑडियंस ක්වයිට් කියන්නේ සෑහෙන ऑडियंस කියන්නේ සභාවක් බලන පිරිස අසා සිටින පිරිසට බලාගෙන ඉන්න පිරිසට අපි කියනවා ऑडियंस එක කියන්නේ එයා ගන්න ऑडियंस සභාව ක්වයිට් සෑහෙන දැන් සෑහෙන විශාල පිරිසක් හිටියා ඇට් ද ෂෝ කියන්නේ මේ දර්ශනී විශාල පිරිසක් හිටියා දර්ශනී ෂෝ කියන්නේ දර්ශනී වසන් දෙයා කියලා අහනවා. ඔතන මතක තියාගන්න වසන් දෙයා කියන්නේ කෙක්ෂන් ටැගයක් අපිට කතා කරලා නැහැ ඒක තමයි කොටසේ. නේද කියලා අහන. හිටියා නේද? එහෙම නේද කියලා ඔයා අහන. ලොකු ඔඩියන්ස් එකක් හිටියා නේද ෂෝ එකේ? ආ ඒක තමයි අහන්නේ මම. වසන් දෙයා කියන්නේ තේරුම නේද? හරි. ඔබතුමෝ කියනවා yes. The hall was full. ආ hall එක පිරිලා හිටියා. full And what about the boy who came first? කොහොමද එතකොට අර මේ මුලින්ම ආපු පිරිමි ළමයා? What about කියන්නේ එතකොට කොහොමද? The boy who came first මුලින්ම ආපු පිරිමි ළමයා කොහොමද? කියලා අහනවා. He had a great voice. එයාට නියම හඬක් තිබුණේ. හොඳ හඬක් තිබුණා. මලිත් කියනවා He showed it. එයා හොඳටම කළා. ආ The audience were already clapping their hands when his name was announced. එයාගේ නම කියනකොටම ඔඩියන්ස් එක මොකද කරන්න පටන් ගත්තේ? ක්ලැප් කරන්න පටන් ගත්තා. අක්කුඩි ගන්න පටන් ගත්තා. මෙන්න මෙතන ඔලරෙඩි කියන ඇඩ්වර්බ් එක තියෙන්නේ දැනට එතකොට ඒ වෙන විට දැනටම ලියා ගන්න අවශ්‍යයි. එතකොටත් නැත්නම් ඒ විදිය ඒ වෙලාවේ මම දැනටමත් කියන තේරුම ගන්න පුළුවන් ඕඩියයි ඕල්රෙඩි කියන එක. එයාගේ when his name was announced කියන නිවේදනය කරන. ඔහුගේ නම නිවේදනය කරනකොටම ඔඩියස් එක ක්ලැප් කරන්න පටන් ගන්නවා. ඔබතු කියනවා yes they must have guessed. ඒගොල්ලෝ අනුමාන කරලා ඇති. ඒ කියන්නේ ඕඩියස් එක ගෙස් කරලා ඇති. අපිත් එහෙමනේ නේද? ඔය ගොඩක් ප්‍රෝග්‍රෑම්ස් වල ගිහම මෙයා තමයි මේ ආ අවෝඩ් එක ගන්න කියලා දැනගත්තා අපි ලියා හයියෙන් ක්ලැප් කරනවා යාම යා අපතර නේද යා චී එකක් දෙනවා ලොකු චීර් එකක් දෙනවා ඉතින් ඒ නිසා කියනවා බුදු කියනවා
yes, they must have guessed. ඒගොල්ලෝ අනුමාන කරලා තියෙන්නේ. All alone that he was going to be the winner. ඔක්කොම ලත් එක යා අනිවාර්යයෙන්ම ජයග්‍රාහක වෙන්න යනවා කියන ගොල්ලා අනුමාන කරලා තියෙන්නේ කියලා කිව්වා. මලිත් කියනවා what about the orchestra? කොහොමද එතකොට මොකද මේ orchestra කියන්නේ? බලුවනේ තමා රොචන නිකන් පටන් ගත්තේ නේද වැඩි බුද්දට වගේ අටවසර හිටපු අය මගේ සාමාන්‍ය පිටි කර රස් වෙනවනේ නේද ආවෙත් නිකන් ගායක මණ්ඩලයේ වාදක මණ්ඩලයේ කියන ඔචෙස්ට්‍රා කියන කේදේරු මලියා ගන්න ඔචෙස්ට්‍රා ගායක මණ්ඩලයේද සර් ඔව් ඔචෙස්ට්‍රා වාදක මණ්ඩලය කියන්නේ වාදක මණ්ඩලය ඔචෙස්ට්‍රා වාදනය කරන කට්ටිය were all talented ඔක්කොමලා දක්ෂයි talented ලියාගන්න දක්ෂයි කියලා වාදක මණ්ඩලයේ ඔචෙස්ට්‍රා talented කියන්නේ දක්ෂ මලිත් අහනවා එතකොට කොහොමද වාදක මණ්ඩලය it was quite big ඒක ලොකු එකක් සෑහෙන ලොකු එකක් quite big there were nearly 30 members in it ඒකේ ආසන්න වාසය ඔය නියර්ලි කියන්නේ ආසන්න වාසය ආසන්න වාසයේ 30ක් විතර හිටියා මේ වාදක මණ්ඩලය හරි ආසන්න ආසන්න වාසයේ 30ක් විතර හිටියා ඔබද කියනවා yes the orchestra were all talented orchestra එකේ හිටපු ඔක්කොමලා දක්ෂයි talented dark side dark side they did a wonderful job wonderful puduma sevayak kare e gola puduma karyayak kare job kiyanne karya rakiyawa kriyawa they did a wonderful ara do ekek past tense did they did own kala bana rigula ona wenawa ni mara own kala loku sevaya wonderful job ekak kara malith kiyana yes You took the words right out of my mouth. ये मैं कहते क्या है? माँ किया नहीं तो क्या मायूस आती है? You took the words right out of my mouth. माँ किया नहीं तो क्या मायूस आती है? ऐसे ना वो एक वो लोगों का आ रहा है कला के लिए आप किया नहीं थी एक आ रहा है मतलब एक ये You took the words right out of my mouth की लक्ष्य है. आरके ये ना मेरे होमवर्क के समय ට්‍රයි කරගෙන ඉන්න කරන්න අපි ලබන සතියේ උත්තර සාකච්ඡා කරමු මෙන්න මේ හරි ඇක්ටිවිටි කියලා පොතක් නම් කරගන්න කිව්වනේ ඒ පොතේ ඇක්ටිවිටි කියලා ලියන්න ලියලා ඇක්ටිවිටි 1 කියලා ලියන්න උඩින් යුනිට් 1 කියලා ලියන්න අපිට ඇක්ටිවිටි 1 නෙමෙයි කරන්න තියෙන්නේ ඇක්ටිවිටි 2 එක නම්බර් 1 පළවෙනි එක What is the TV program mentioned in the dialogue? TV program became number one. Did Pubudu watch at alone? Pubudu Thani in the Bellowy. Third, who had a great voice? Carter the Honda Handak Tibune. Four, how many members did the orchestra consist of? Consist can Adam win on the Katavino. Orchestra can give the record of the ඉතුරු ටික තනියෙන් කරන්න ඕනේ. හරි නේද? එහෙනම් ඔන්න grade 9 වල පළවෙනි lesson එක අපි ආරම්භ කළා. ඒක ඇක්ටිවිටි එක කරගෙන ඉන්න අපිට සතිය ලැබු. That is a homework. Not a homework. Excuse me sir. Okay. Yes, go away. හරිද? හරිද? Sir, ඒ ඇක්ටිවිටි එක කරන්න ඕනේ writing book එකේද? නැත් මේ ඇක්ටිවිටි කියලා වෙනම පොතක් ගන්න තිබුණේ නේද මම
කියන්න ග්‍රහම එකක් ඔන්න අපි ග්‍රහ පටන් ගත්තා ඒ කියන්නේ එක ටෙස් එකක් කියන පටන් ගත්තා පොළ වාක්‍යයක් ඉතුරු කරනවා ඊට පස්සේ වචන හොයන්න කිව්වා මෙන්න මේ පිටු පළවෙනි පහේ අර difficult words කියන පොතේ මේ මම දැන් උගන්වපු පිටුවලයි තව පස්වෙනි පිටුව දක්වා වචන ටික හොයාගෙන ඉන්න අමාරු වචන ඒක difficult words පොතේ තව පොතක් ගන්න කියන්නේ reactivity කියලා දැන්පද ඒක ආන් මේ පොතේ තමයි ලියන්නේ activity 2 කියලා මේකේ answers ටික ලියාගෙන ඉන්න තියෙනවා පැහැදිලිද yes sir ආ ඔකේ දැන් අපි පොතෙන් ඉවත් වෙනවා හරිද ඉවත් වෙලා එතකොට අපේ සතියේ පස්වෙනි පිටුව දක්වා මෙන්න මේ පිටුව දක්වා වචනවල අමාරු වචනවල තේරුම හොයාගෙන ඉන්න ඕනේ typical words කියන පොතේ එළියන්න ඔයා තේරුම ගන්න තිය වචන ටික පහලට ගියලා ඩික්ෂනරියෙන් තේරුම හොයාගෙන ඉන්න පැහැදිලිද මේ වැඩේ yes sir right හරි මේ වැඩ දෙක හරි දැන් හරි එහෙනම් දැන් මම පොඩි වෙලාවක් තව තියෙනවානේ සරස්වගේ ක්ලාස් එක උඩට තියෙනවා කියලා මැසේජ් එකක් දැන් මම අරගෙන අපි උඩට පහක් විතර දෙලා මම නවත් ගන්න ලබන සතියේ පොඩ්ඩක් ඔව් අපි එකටේ පටන් ගත්තේ 12යි 50ට විතර මම පටන් ගන්න බලන්න ඒකෝට පොඩ්ඩක් කලින් මම නවත් ගන්න ලේසියෙන් හරි දැන් අර අටවස්සරේ මම කරනවා අලුතින් මාපු අයට මේ ඩියුට් එක නැතුව කමක් නැහැ අහගෙන ඉන්න මට ටියුට් එකක් තියෙනවා පොඩි පොඩ්සක් විනාඩි 10ක් මම ගන්නම් මේක විනාඩි 10ක් ගන්නම් ඒ අයට හරි අලුතින් ආපු අය කැමතිද ඒක අහගෙන ඉන්න නැත්නම් ගැටලුවක් නැහැ පොඩ ටියුට් එක ගන්නකො අටේ අන්තිමට මම දුන්න මේ කොටස් දෙකක් තියෙනවා මේ දෙක කියලා දෙන්න එක්කම අපේ මේ ටියුට් එකේ කොහෙද නවත්ලා තියෙන්නේ යන්නේ पेज नंबर 22 इन द 22 द टेन मिनट्स ना तो उड़ी कराई चल लेसन हाँ नहीं नहीं ගල්තින් අම්පයි පොට්ටිගේ ඉඳලා රෙජිස්ටර් කරගන්න කියනකෝ කවුද? මොකද කියන්නේ? පොත නැවතුනේ. ලෙසන් 6 කියලා තියෙන තැනක නම තියෙනවා. පේජ් නම්බර් '19'. ඒක කරානේ 19 වෙසක් ගැන ලියුවද? වෙසක් ගැන ලියුවද ඔයාලා? Yes. නැද්ද? උඩ කරුණ ටික එකතු කරලා වෙසක් ගැන ලියුවේ නැද්ද? වෙසක් falls in May. එතනින් ආරම්භ කරනවා. ඊටස්සේ ලියන්න පුළුවන් මොකද්ද? It is a religious festival. Aliana, it is. Are. Are they halutta? I think you are coming after. I think you are halutta. This again. ඒක අර ග්‍රැම පොතේ අන්තිමට ලියන්න. නැත්නම් ඇක්ටිවිටි බුක් එකේ අන්තිමට ලියන්න ඈ. නැත්නම් අදට පොලේ අර ගන්න ලියන්න. වෙසක් ගැන ලියන්න. වෙසක් ගැන ලියන්න තියෙනවා. අලුත් පැයක් ලියා ගන්න. වෙසක්. හරි අපි ලියමු එහෙනම්. වෙසක් falls in May. Also, it is a religious festival.
අපිට මේ ගයිඩ්ලයින්ස් වගේ තියලා තියෙන එක يعني මයින්ඩ් මැප් එකක් තියෙනවා ඒ අනුව අපිට මේ ලියන්න තියෙනවා මේ අනුව මේ ලියන්නේ is a religious festival many devotees observe observe sin observe sin on this day on this day me dawase muga bathi mathun sil samagam wenawa karana visit panels of dancers decorates house with lanterns go to temples illuminate road with anne wage dewal thiyana api eka kiyala ඊට පස්සේ observe sin on this day most of the people go to visit candles can it go on and candles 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 ek bar liye tapo le aate hain neither some offer dancers some offer dancers first off all decorate all decorate houses with lanterns lanterns kiyala yara wesak poru anne wage hemoma ival sarasadawa throughout the day people go to temples dasa puram yana go to temples udeyin da avashyaka yanawa me kiyala velawa men some illuminate gods with oil lamps samaharu parwal aalokawat karanawa pahan wage like everybody does hemoma wage kiyan like everybody does lots of meritorial activities හුඟක් අය වගේ මතරනේ like everybody just lots of meritorial activities කියලා ගොඩක් thing අතේ වැඩ මේ දවස්සේ කරනවා හරි ඉතින් අපිට අටවසරේ පොතේ තිබුණු activity එකක් තමයි අපි කරේ
හරි ඉතින් කියලා දැන් පාඩම් කරගෙන ඒකේ අඩුපාඩු අපි කරන්න තියෙන එක දෙකක් තියෙනවා සෞරියා අපි ඒවත් ඉඳලා ඉట్లా කරමු ඈ හරි වැඩි වෙන්නේ අලුතෙන් ආපු එකත් ඒක ලියාගත්ත කියලා පාඩුවක් වෙන්නේ හොඳයි දැන් එහෙනම් සරසගේ මැස් තියනයි ලියුම් උනාට කමක් නැහැ ලියාගෙන ඉවරයි නම් හරි හරි පැටි ලියාගන්න නෙගටිව් එක තියනයි එතන ලියාගන්න පුළුවන් නැත්නම් ඇයට පොත ලියාගන්න පුළුවන් එසක් සම්බන්ධව මයින් මැප් එකක් දීලා ඒ ගැන ඒ අනුව වාක්‍ය හදන්න තියෙනවා හරි එහෙනම් මේ විදිහට පොත් එක arrange කරගෙන වැඩි කරගෙන යන්න අපි නව වසරේ අද පන්ති ආරම්භ කරා වචන නවපැත්ත school textbook එක activity කරන්න තියෙනවා අපි ඒක කරගෙන යන්න හරි මොනවාරි කාටවත් ගැටලුවක් තියෙනවද නැද හරි හැමෝම ලියන්න ඉවරයිද මේක නැහැ